ಶೈಲು ಧನ ಸದೃಶೆ ಸುರ ವಾಣಿಕರಲ್ಲಿ ಆ ಗಮ್ವಾಸಿ ಅಸಲ್ವಾಸಿ ನೇದ ಇದು ಮಿತ್ರನ್ಗೆ ತನಗೆ ನೀವು ಬಿಳಿಸಾಯಿ ಸಿರಿದಾಸ ಬೀಲ ಐ ಅಭಿಟ ಬೊಂಡ ಬೈದ ಬೊಂಡು ಬಿಡುವಾಂಗ್ ಅಭಿ ಬೋಣವಾ ಅಪ್ಪಜ್ಜಿ ತಮಗೆ ಈಗ ಸಹೋದರಿ ಕೊಗೆ ಇನ್ನ ಪುತ ಬೀಲ ಅಪ್ಪಜ್ಜಿ ಅಪ್ಪಜ್ಜಿ ನಮ್ಮ ಆದ್ರೆ ಅಪ್ಪಜ್ಜಿ ಮಠ ಆದ್ರೇನೆ ಬಗೆಯ ಸಹೋದರ ದೋಸ್ತರ ಮಾಲಕು ದೋಸ್ತರ ಬಯನ ಅಪ್ಪಜ್ಜಿ ಅಪ್ಪಜ್ಜಿ ಮಠ ಹಿನ್ನ ಅಪ್ಪಜ್ಜಿ ಮಠ ನಿಮಗೆ ಅಪ್ಪುಚ್ಚಿನ ಮೈ ಅಪ್ಪುಚ್ಚಿ ನಾವೆಣ್ಣೆ ಅಪ್ಪುಚ್ಚಿ ಅಪ್ಪುಚ್ಚಿ ಕೊಚ್ಚಿರ ಬಿವತ್ ಓಮಿನ ದಾನೆ ಗಿಲಿ ನೋಡಿದ ನನಗೆ ಲಾಲಿದ್ರು ಸೋಣದೆ ನಂಗೆ ನೇನದ ಗಿಟ್ಟುವೆಂಡಪ್ಪ ವಾ ಗಿನಿಯವಿಲನ ಸುಳ್ಳು ನೇನ ನೇನು ಮಂಗಿ ಮುಕುದಮಿ ಬೊಣ್ಣ ಹೊಂದನೆ ಬೊಣ್ಣ ಹೊಂದನೆ ಮಾಂ ಬೊಣ್ಣೆ ಕೊಯ್ದು ಸುರಾವದು ಡಿಪಾರ್ಟ್ಮೆಂಟ್ ನೀತಿ ಸಮ್ಮತಕ್ಕನ್ನಲ್ಲದ ದೇವ್ರ ಪಿರ್ನಲ್ಲದ ಪಿರಿಸಿಂದು ಮತ್ತ ನೇನಗ ತಿಗ ಕೋಣಿದೆ ಅಮ್ಮ ಸಿರಿದಾಸ ಸಿರಿ ನಂಗಿ ಒಮ್ಮ ಸಿರಿದಾಸಿಯನ್ನು ಮುಣಿಪಾರಿದ್ರು ಫಲ ಸಭಾವಿ ಪಾಸ್ ಕರಲ ಅನುಮತಿ ಕರಬು ವಾಯಂಬಿಂಗ್ ಅದು ದಾತ್ರ ದಹ ಕೂತುರ್ಟ ನೆಗನಿಟ ಗಿನಿಕೊಂಡ ಈಶಾನ ದಿಗಟ ಸಂಬಂಧಿಸ್ ಮೇ ಮಹಾನ್ ವಿ ಪಾರ್ಲಿಕ್ಕೆ ಪಾರಿ ಎಂದೆ ಪಾಕಿಲ್ಲ ಭೀಮತ್ ಕಮಿಂಗ್ ಬೋಟ್ ಕಾರು ನಾಪಿ ಅನ್ನ ಹರಿದ ವೆರಿ ಅನ್ನ ಮೀಸುತ್ತಿ ನಾವಿ ಮೀಸು ನಾವಿ ಮೇ ಸಿರಿದಾಸ ಇನ್ನಾ ಉಣ ಎಂ ದವಸಕ್ಕೆ ಇನ್ನಾ ವಿಚಾಯ್ತು ತೇರಿ ఏ గుళ్ళు ఇన్నా ఉన్న ఏ గుళ్ళు ఉంటుంది ఇలా అది వెన్న దారి వచ్చేస్తారు నాకు గురు మొయిన వ్యాయామకు కూడా దాటిదాన్ని ఇక ఫ్యాన్లకి దాని అది ఇక్కడ కానీ ఎక్కువ ఎమ్మకి ఏమైనా హెదండి వాళ్ళు పడతానికి వారి కెటగానే ఒకటి మీకని మేము కొళ్ళు చూపుతారా మేము గమ్య వెళ్ళింది ఇలా ఎక్కడ రాగానే పడిలా మళ్ళీ కెటగానోకే సూదుకెళ్ళినోగానే దిగమే కాయ ఎంకిసుకనే సూదుకెళ్ళిన కథాగారాన్ని మూనిచ్చావట మా కొళ్ళ కన్నా బెరిగింది ఇక మతక తీయగానే అరి ఈటోడా ఉంటాయి వెదగత్ థియేటర్ అవంకు మన కొళ్ళ కాపాదు మళ్ళీ బెటలు ఆమె పొరవగత్త ఉరికి ఎక్కిండేపాకి ఇప్పటికి ఎక్కిండు కదా అమ్మమ్మ సూదుకెళ్ళి మగే మల్ పెళ్ళికి హెమదామేట కొనుకాను కొనుకోండి ఇది ఏకటి మగేమ పెళ్ళ కానీ నంగి మీ పను అంటే మీ మహాపుల జీవతి మీ ఐతిహాసికమ్మ తిన మానసిక ఐతిహాసికమ్మ ఆత్మార్థ కామ్యన్ని పనంగి అప్పటి గీతమై ఉంటుంది బడగినవి ఇంకేనా కౌతూహలాన్ని పొడి అయితే అని హరికథావాక్ హరికథావా నంగి నంగిట పెళ్ళ పెరే సంకర కాన్న ఓని రేరేట పెళ్ళ కలవగానే చేయాల్సిన గీల తీయను ఉదయం పెళ్ళ గెల్ల ఆయమా తీట ఉన్నాం పెళ్ళ ప్రశ్న ఇవ్వాలి ఇవ్వాలి ఏమి ఇది పది తను కూడా కలగాలి కొమ్మ కలగాలి కర్ర బలన్నకో తాతకి కేమటిగా గిన్నెల పను అంటదా అని తాత వీళ్ళద్దిగా బడికి నీటికి ఇది ఆపద పిండే అదే పను నే తీను ఎమ్మ తీసి మా అప్పే బడగానే తండ్రి అవస్థావా తిని ఆత్మహత్య కామి అని పర్వత కామి గుణే మనోహరి కరగాలో అని అన్ను పొడి అయ్యి అన్న అన్న తమదాన్ని సిరిదాస మాయ పుట్టే నగిట్టప్ప అమ్మాయి పుట్టే నగిట్టప్ప అనులే మరి పడి మరి కన్ను అప్పో తాము ఉద్దేట మూన హేదు వచ్చి ఆమె మూడు మగి మగే మూడు మట్ట ఉన్న ఇలాంటి మట్ట ఊదకన్నా ఉన్నాయి ప్రజాతంత్రవాది ఐతిహాసికమ్మ
අම්මලාගේ තියෙන පටු සංකල්පණනේ අම්මේ පටු සංකල්පන මායිදේ ගෙනහැර දක්වා මගේ සිත සාලිත කරන්න එපා අම්මේ මට කන්න ඕනේ නේ මට උඹ කියන දේවල් තේරෙන්නේ නැහැ බං තේරෙන්නේ නැහැ ඔක තමයි වෙලා තියෙන තේරෙන්නේ නැහැ අම්මට මාව තේරුම් ගන්න බෑ තාත්තට මාව තේරුම් ගන්න බෑ අම්මේ බඩගිනි වෙලාවට කන්න ඕන නිදා ගන්න වෙලාවට නිදා ගන්න ඕන බඩගිනි වෙලාවට නිදාගෙන හරියන්නේ නැහැ නිදා ගන්න ඕන වෙලාවට කාලා හරියන්නේ නැහැ අපි මේක ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුල අපේ ජීවිතයේ යථාර්ථවාදී ස්වභාවය විශ්ලේෂණය කරන්න ඕන මේ ඇති යථාර්ථවාදී අන්තර්ගතය තුල අපි යම් යම් පීඩන ධාරිතාව සුඛෝපභෝගී ජීවන රටාව සහ අන්‍යෝන්‍ය අභ්‍යුපගම වෙන දේවල් තියෙනවා යන්න අම්මා කියලා කියන මගේ ප්‍රජාතන්ත්‍රවාදී නිදාස උනා කියලා පප්පට කියන්න පප්පා ඔව් පප්පා ප්‍රජාතන්ත්‍රවාදී රාමතුල මට පප්ප කියන්න බැරිද මට ඔච්චි කියනවා මාමා කියනවා අංකල් කියනවා දැඩි කියනවා හ් ඇති දැඩි කරු දැඩිට දැඩිට කියවෙන මොනවද කියන්නේ ඒක මගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිති එක උල්ලංඝනය කරන්න හදන්න එපා අම්මේ අනේ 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 පුතේ අඬන්න එපා අඬන්න අඬන්නේ අනේ පුංචි කාලේ හදිච්ච ඇස්ලේදී අයිති දෙලද කොහෙද කලබල වෙන්න එපා අම්මේ ඒ බාහම ප්‍රකාශන හැඟීම් තුලින් ඉස්මතු කිරීමේ ප්‍රබල අවස්ථාවක් අයියෝ මං බය වෙච්ච තරමක් මයින් බා බාහ ප්‍රකාශන යන්න අම්මේ යන්න යන්න මං යනවා මං යන්න කියන්න යන්න අම්මේ ආ මං කියන්න යන්න ලින්දාස කුමාරිය තියන්නේ හෝ ලින්දේ ලින්දේ ඔව් අනේ මන් දන්නේ නැහැ බං උඹට මොනවා වෙලාද කියලා දැන් කොහොමද වතුර එකක් ගිට ගන්නෙ අයියෝ හරි කතාවනේ වතුර එක ගන්නකොට කම්බේ ලිහලා බාල්දිය වැටුණා හරි හරි කතාවනේ අම්මලා කියන්නේ බාල්දිය වැටුණත් මං පලි වතුර ටිකක් හැරෙන්නත් වැඩි කම්බේ ගැට නවත්තනවත්ත උඹ දැන් මේ බාල්දිය ලින්දේ දැම්මා දැන් මං කොහොමද වතුර එකක් ගන්නෙ ඒක කියපන් මේ කලේ තියෙන ඕ ජුන් වතුර එක කතා කරලා පිළිමහන්න බෑ නේ මං අරන් දෙනවා නේ गेटे अच्छी मंदूट तीन साली हो गया मार साली हो गया खालिया गेंदा क्या काले कुदा भी මොකද්ද මිනියෝ මර නංගි දරඬුවක් හදන්න කියලා කිව්වහම නායකගේ නල්ල දරඬුවාගේ ගේ ඇතුළේ තියලා තියෙන්නේ නංගි කොහොමද ඒක කැවුම් මුට්ටිය දියන්නේ උඹට මොලේ කියලා දෙයක් නැද්ද ඔය වගේ බලුවට කරන් දෙපා තාත්තේ නංගි දරඬුවක් හදලා ගේන්න කිව්වා ලනුවක් තිබුණේ නැහැ නයා හිටියා නයාව මම ඒ විදිහට හැදුවා නංගිට තියෙන කැවුම් මුට්ටිය ඒ කුඩෙන් තිබ්බා කැවුම් පස්සේ විසුණාට පස්සේ නයා නයාගේ පාටේ යයි අනේ තාත්තේ තාත්තලාගේ මොලයක් නැති හැටි ඉතින් බලන්න තාත්තේ ඔය ආයි කුණ්ඩ කිව්වා නයි නටවන නංගිට නරන්න දන්නවද अयो ताता मुलाकनी अम्मटाई बरा जीवत्न मट रसावे मट बरकने बरक असल को දොස්තර වෙන්න ඉගෙන ගන්නකොට මං උඹට ගෙම්බු ගෙන දුන්න කපන්න මීය ගෙන දුන්න කපන්න එතකොට මොකද කිව්වේ රත්තරන් මල්ලී උඹ මට කරන උදව් වලට මං කවදා හරි ඩිස්පෙන්සරියක් දාලා උඹව ගන්නව වැඩද කිව්වා ගත්තද වැඩද මේ මාව ගන්න එපා වැඩකට ඊට වඩා හොඳයි උඹ තාත්තට බූරුව ගහන බූරුව පොලක් කරන් දීපන් මගේව මම බලා ගන්න බා හදන්න පුළුවන් එක කෙවෙයි යකෝ මම යනවා යන්න හරි මම හැදෙන්නම් කවදා හරි මම හැදෙන්නම් उच्च आर्थिक
කටදීමුන පළියට කතා කරන්න එපා. කටදීමුන කතා කරන්න. ඒ විතරක් නෙමෙයි. කන්න, කේලම් කියන්න, කොටවන්න, ඕපදුප කියන්න, බනින්න. තාටි. මරණ රුපියසියක් උනා. උඹට දෙන සල්ලි බල ළඟ නැහැ. රුපියසියක් නේ. නැහැ. ඊ රුපියසියක් නේ. නැහැ. ආ නෑ අම්මපා කියන්න. ඒකුණත් උඹට දෙන්නේ නැහැ. ආයෙමද බූරුව ගාන සල්ලි තියෙනවා. පුතාට දෙන්න රුපියසියක් නෑ. අම්මේ ඒ වෙන්න මෙයාගේ මානුක ප්‍රජාතන්ත්‍රවාද රුපියසියක් නෑ. ප්‍රජාතන්ත්‍රවාද රුපියසියක් නෑ පියා. තමන්ගේ එකම පුතන් රුපියසියක් දෙන්නේ නෑ. මාළු ලොක්කන්නද සස්තරයටද මාළුකු පියෙද? පියෝ මේ මේම පියෙක් ඇතුළට නාවද දරු මුළුපුරෙක් ඇතුළට. අම්මේ මේකද ප්‍රජාතන්ත්‍රවාදය මේකද රුපියසියක් දෙති පියා. බුරුවට රුපියසියක් දෙනවා. ඒක හොඳයි. පියෝ තාත්තේ අපෝටි ඩැඩි ඇති දැඩි කළ ඩැඩි ඇයි යන්නේ? පෙමෝටි මොකද වන්නේ අහස පොළොව ගැට ගන්න වගේ වැඩන්න කල්පනා කරන්නේ? ඈ විසමාවේ ගෙදර ගියද? තාත්ත බොන්නේ නැහැ. අම්මයි අප්පච්චි කුඹරට ගිහිල්ලා. ඉතින් උඹට අදුණානේ කුඹරට යන්න නැද්ද? මට ජීවත් වෙලා වෙන්නේ සිරිතසයි. ඒ මොකද වන්නේ? ඕන ප්‍රශ්නයක් තියෙනවා මට කියන්න. මම විසඳන්නම්. මේ ලෝකේ විසඳන්න බැරි ප්‍රශ්න නෑ බං. ප්‍රශ්න දිග වැඩිලා කොටස් වශයෙන් හරි විසඳන්න පුළුවන්. කීප ප්‍රශ්න දිනන් දැන් කීප. දැන් පිළිතුරු සපයන කීප ප්‍රශ්නයක්. සිරිදාසයි. මේ පාල වෙන කෙනෙක් කසාද බැඳලා. හැබැයි ඔක ප්‍රශ්නයක්ද? ප්‍රේම පාල වෙන කෙනෙක්ව කසාද බැඳලා නම් ප්‍රේමවතී නැමැති උඹ වෙන කෙනෙක්ව කසාද බැඳුවා ප්‍රශ්නේ වරයි. බැබේ මේක කවදාවත් කරන්න බෑ. ඒ මොකද? එයා මට ද්‍රෝහී වුණාට මං එයාට වෛර කරන්නේ. මං එයාට පූජ කරපු ආදරේ නාමෙන් මං ජීවිතේ නැති කරගන්න. හරි උඹට මොකද්ද දැන් මගෙන් කරන්න ඕනේ? මට ජීවත් වෙලා වෙදන්නේ සිරිදාසයි. අන්න එහෙම පැහැදිලිව කියපංකො. මං ප්‍රශ්නේ විසඳන උපය භාගෙන්. half an hour. අද හොරාවෙන්. දැන් විසඳනවා. පුතේ සිරිදාස මම මොනවද ඔය හොයන්නේ? අම්මේ මිනිසාගේ පරම යුතුකම මිනිසාට සේවය කිරීමයි. මාත් ඒ වගේ ලොකු සේවයක් කරන්න හදන්නේ. අපි මිනිස්සුනේ අම්මේ. අනේ මන්ද සිරිදාස උඹේ හැම සේවයක්ම කෙලවර වෙන්නේ අන්තිමට ලොකු රන්දුවකින්. ප්‍රේමෝදි යම් කෙනෙක් මැරෙන්න උදව් ඉල්ලුවම ජීවත් වෙන්න උදව් කළ වැඩක් නැහැ. ඒ වගේම තමයි ජීවත් වෙන්න උදව් ඉල්ලුවම මැරෙන්න උදව් කළ වැඩකුත් නැහැ. මෙන්න මේ වහ බෝතලේ බීපන්. බීලා මැරියා. මම මුළු ගමටම කියන්නම්. උඹේ දෙමව්පියන්ට කියන්නම්. මම ගෙනත් දීපු වහ බෝතලේ බීලම මලා කියලා. ප්‍රේමෝදි මම මැරුණට පස්සේ හත් දවසක් යනකම් මම නිදි මරාගෙන දාන්නේ දෙනකම් මේ ගෙට වෙලා ඉන්න ගොක්කොල කපන්න කොඩි දාන්න වල කපන්න උදව් වෙන්න ප්‍රේමති බුමල පෙරී තීක් වෙන වෙලාරු ප්‍රේම පාලයාගේ ළඟටම වෙලා ඉන්න ඕකව හූරපන් බය කරපන් කමක් නෑ ප්‍රේමති මම ඔබ ගමටම කියන දීපන් ප්‍රේමති අපි දෙන්නට මේ සංසාරෙදි හම්බෙන්න බැරි නෝ අම්පාරෙදි හරි හම්බෙන්න ඕනේ